5 minutes later. යන්නේ අද අපි යන්නේ Call of Duty 4 Modern Warfare video එකට. හරි. මුලින්ම මිෂන් සිලෙක්ට් මෙන්න මේ all health up කියන මිෂන් එකට යමු. හරි. ඉතින් මේකේ කතාව තියෙන්නේ Call of Duty වල ඉන්න ප්‍රධාන චරිතනේ. අපි දන්නවා කැප්ටන් ප්‍රයිස්. කැප්ටන් ප්‍රයිස්ගේ අතීත කාලේ වෙච්ච සිද්ධියක්. කියන්නේ යුක්‍රේන ප්‍රිප්‍යාට් වල තියෙනවා චර්නොබිල් I was just a lieutenant back ඇත්තටම then. ලෝකෙ වුණ බිහිසුණු Doing some සිද්ධියක්. wet work. නස් ටික බලා ගාලා Chernobyl, මිනිස්සු දහස් Christmas for the bad ගාණක් guys. YouTube එක පොඩ්ඩක් Even a search කරලා decade බලන්න. later, a lot of them still used it to get their hands on nuclear material. නත්තල් දවසේ. ඉතින් මේ A ඔයාලට lot of පෙනෙන them, රූප රාමුවක් including එක්ක one, පේනවා. Imran Zakhaev. Game එකේ කතාව හැටියට Of course, we couldn't just let that නස් ටික happen. බලාගාරේ. Cash for spent fuel rods. මෙන්න මේ ඉම්රාන් සකායව් That's නිසා one කියලා. hell of a recipe මේ for game එකේ destruction. ප්‍රධාන හතුරත් It was the first time our government had authorized an assassination order since the Second World War. මෙන්න මේ මිෂන් එක I was under the තියෙන්නේ command ඒ of අවුරුදු Captain Macmillan. ගානකට කලින් වෙච්ච අපේ හතුර ඉම්රාන් සකායව මරන්න යන එක. හැබැයි වැරදීමකින් මේ අවස්ථාවේදී කැප්ටන් ප්‍රයිස්ලා අතින් ඉම්රාන් සකායව මැරෙන්නේ නෑ. එයාගේ අතක් අහිමි වෙනවා. ඉතින් කැප්ටන් ප්‍රයිස් එක්ක මේ මිෂන් එකට තනියෙන් කැප්ටන් ප්‍රයිස් යන්නේ නෑ. කැප්ටන් මැක්මිලන් යනවා උදව්වට ස්නයිපර් Too much radiation. Sniper We'll have to go වරෙක් වශයෙන්. around. අර හැංගිලා ඉන්නේ කැප්ටන් මැක්මිලන් තමයි. Follow me and keep low. නැගිට්ට ඉතින් පොඩ්ඩක්. Careful. හැබැයි There's pockets of radiation all over this area. මැක්මිලන් නැගිට්ට වැඩිය If you පොඩ්ඩක් absorb එපා too much, ගණන් you're ගන්නවා. a dead man. හරි. අපි දැන් අපේ ගහමු. හරි. දැන් ඔයාලට පේනවා ඇති අන්න අතන තියෙනවා පොඩි කටක් වගේ එකක් ඒක ගණන් ගන්න එපා. දැන් ඔන්න යන්න හදන්නේ හොරා රහස්‍ය මිෂන් එකට. මං ටික ටික යන්න හදන්නේ මැක්මිලන් Stand by. Stand by නම් පොඩ්ඩක් ඉන්නකෝ. හතුරු ඉන්නවා ඈත. Contact. හිමීට යන්නකෝ. Patrol dead ahead. Stay low and move slowly. It will be impossible to spot in our ghillie suits. He's down. Good night. Move. හරි අපි ආවට තියාගත්තා. යන්න. හරි. Hold up. There's more cover if we go around. වටෙන් යන්න දාලා ඉන්නේ. කැප්ටන් මැක්මිලන් කිව්වේ මං දන්නේ නෑ ඔය කිසි දෙයක් ගැන. කැප්ටන් මැක්මිලන් තමයි කිව්වේ වටෙන් යන් කියලා. දැන් ඔන්න වටෙන් යන්න හදන්නේ. ඇතුලේ කට්ටියක් ඉන්නවලු. Wait there. එයාලා මග ඇරලා යනවා. ඒ ගැන හිතන්නක්වත් එපාලු. ඒ කියන්නේ එන්න තොගයක් ඇති. එන්න ස්ටයිල් එක ඔයාලට ගන්න කිව්වා. හරි ඕකේ. ගෝ. හරි අපිට යන්නලු දැන්. ඔන්න අපි දැන් මැක්මිලනු යන්න හදනවා. එන්න එතන වැටක් තියෙනවා යාළුවනේ. වැටෙන් පනිමු. අම්මා සුහුරු මිෂන් එක. මං ආසාවෙන් ඉඳපු ගේම් එකක්. දැන් බාගෙන නම් යන්න ලොකු කාලයක් එන්නේ නෑ. අන්න අතන එක්කෙනෙක් යනවා. අට මොකද්ද කරන්න තියෙන්නේ? හරි අතන චර්ච් එකේ ඉන්න එක්කෙනා ගන්න කියලා තමයි කිව්වේ. චර්ච් එකේ එක්කෙනෙක් ඉන්නවා එයාව ගන්නලු. අනේ ඔයිට් කෑ ගහනවා. Don't move. එල්ලෙන්න එපාලු. Nice shot, but there's still a patrol coming from the north. Let's move up for a better view. හරි හරි එයා ගමු අපි. They're onto us! Open fire! එයා ඉවරයි. අන්න ඉතින් පොඩ්ඩක් අර මේ සද්ද නැතුව ගහන්න ඕන මිෂන් එකක්. පොඩ්ඩක් නැගුණත් ඉවරයි. කොහොම හරි ගහගත්තා මේ ටික. හෝ හෝ තුයි තුයි. හරි ඔල්රයිට් හරි. අල්ල ඉවරයි. අයියෝ බල්ලෙක් ඇවිල්ලා මට වැටේ දුන්න යාළුවනේ. දැන් මං මොකද්ද කරගන්නේ? බල්ලෙක් ඇවිල්ලා මට Move up. මැප්පුවා. දැන් කරන්න දෙයක් නෑ. හරි යමු. වෙන මොනව කරන්නද? හරි කැප්ටන් මැක්මිලන්. හරි මෙන්න මෙතනින් පැන්නා. අපි පොඩ්ඩක් ඉවසිලිමත් වෙමු. හෙල්ලෙන්න එපාලු. Don't move කියලා කිව්වා.. කිව්වා. චර්ච් එකේ ඉන්න එක්කෙනා ගමු කලින් විදියට. එයා ඉවරයි. අතන කාර් එක කෙනෙක් ඉන්නනේ. Nice shot, but there's still a patrol coming from the north. එයත් ඉවරයි යන්. අපි යන් එයත් ඉවරයි. එයත් ඉවරයි. අපි යන්. චර්ච් එකේ උඩ ඉන්න එක්කෙනා අතට දැන් මොකුත් වෙන්නේ නෑ. දැන් කෝ කැප්ටන් මැක්විනන්? ඒ කැප්ටන් මැක්විනන් එන්න. ආ හරි කොහොමද ආපු ඒකේ ඩයල් එක? අයියෝ කැප්ටන් මැක්විනන්. Oh my god. So හරි දුකයි මේ චර්ච් එකක් රේඩියේෂන්. Coast is clear. මේ එතන මිනිස්සු දහස් ගාණක් එදා ඉන්නේ නැති. සොහොන් තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. ගේම් එක නම් ලස්සනයි කියලා වැඩ. ඒ ඉතින් සුපිරියට තියෙනවා. In the helicopter. Get down. Stay in the helicopter shadows. එකක් එනවලු. He's circling back around. එන්න කිව්වා. Don't move. අර යන්නේ එන්නේ හෙලිකොප්ටර්. ඔය හෙලිකොප්ටර් එකක් ඇවිල්ලා යාළුවනේ අපේ හතුරුන්ගේ. දැන් චෙක් කරගෙන යනවා වටේ අපිට එන්නේ නැතුව ඉන්න ඕනේ. අතන මේ කැප්ටන් මැක්මිලන් ඉන්නවා. මං හිතන්නේ දැන් යයි. දැන් යයි සමහර විට හෙලිකොප්ටරේ. නෑ නෑ අර යන්න ලස්සනට වෙලා මෙහෙම ඉන්නේ. හරි දැන් යන්ද Let's මැක්මිලන්? go. ආ හරි යන්න. කැප්ටන් මැක්මිලන් තමයි කිව්වේ ඒකයි යන්නේ. හරි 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 හරි. අපි ඔහොම යමු. අම්මෝ දැන් ඔන්න අම්මා. හරි මට මෙතන මතකයි යාළුවනේ. මෙන්න මෙතන මේ එන ලොකු අමාරු තැනක් තියෙනවා. ඉතින් අදට මං වීඩියෝ එක නවත්තනවා. මොකද හිතන්නේ අද ගේම් ප්ලේ වීඩියෝ එක ගැන? සුපිරි නම් අනේ සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ ගේම් එකේ දෙවනි පාර්ට් එක මම ගේන්නම්. ඔයාලා බලන්න. මෙතන පොඩ්ඩක් අමාරුයි. ඒකයි මම ඉතින් පොඩ්ඩක් නැවතුවේ. මට ඇත්තට වෙලාවක් නැහැ. ඉතින් මං වෙලාවක් තියෙන වෙලාවක මේකේ ෆුල් මිෂන් ටික දැන් මෙතන නවත්තනවනේ. එතනින් පස්සේ ඉතුරු ඔක්කොම ගේන්නම්. මේකේ තවත් එක මිෂන් එකක් තියෙනවා කොටසක් one shot one kill කියලා. ඒකත් ගේන්නම්. ඊට පස්සේ මං Modern Warfare series එකම ගේන්නම් මේකේ. Let's ඊට පස්සේ go. Modern Warfare 2 ගේන්නම්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. Bye bye. Oh my god! Oh my god! Oh my god! Oh my god!.